දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කයේ සමස්ත චන්ද්‍ර ප්‍රතිඵලය මේ වන විට ලැබී තිබෙනවා. එහිදී ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නියෝජනය කරන ජනාධිපති අපේක්ෂක ගෝටාභය රාජපක්ෂ මහතා චන්ද 374,481ක් ලබාගෙන තිබෙනවා. එම චන්ද්‍ර ප්‍රතිඵලය ප්‍රතිශතයක් ලෙස 67.25% ලෙස සඳහන් වෙනවා. එහිදී මාතර දිස්ත්‍රික්කයේ දෙවන ස්ථානය ලබාගන්නේ සජිත් ප්‍රේමදාස මහතා ප්‍රතිශතයක් ලෙස 26.76% ලෙස සඳහන් වෙනවා. තුන්වන ස්ථානය අනුර කුමාර දිසානායක මහතා දිනාගෙන ඇති අතර එහි ඡන්ද 23,439ක්. එය ප්‍රතිශතයක් වශයෙන් 4.21% සඳහන් වෙනවා. ඒ අනුව මාතර දිස්ත්‍රික්කයේ ලියාපදිංචි ඡන්ද සංඛ්‍යාව 652,417ක්. ප්‍රකාශිත ඡන්ද සංඛ්‍යාව 560,650ක්. වලංගු ඡන්ද සංඛ්‍යාව 556,865ක් වන අතර ප්‍රතික්ෂේපිත ඡන්ද සංඛ්‍යාව 3,782ක් වශයෙන් වාර්තා වෙනවා. ඒ අනුව දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කයේ සමස්ත චන්ද්‍ර ප්‍රතිඵලය ජයග්‍රහණය කර ගැනීමට ගෝටාභය රාජපක්ෂ මහතා සමත්ව තිබෙනවා.